හිතෝපදේශ පළවෙනි පරිච්ඡේදය 20 වෙනි පදයේ සිට 33 වෙනි පදය දක්වා ප්‍රඥාවගේ ආයාචනය ප්‍රඥාව වීදියේ මොරගසයි එලිමහන් ස්ථානවල ඇඟේ හඬ පවත්වයි මනුෂ්‍යයන් රැස් වෙන මාංශන්දිවල ඈකෑ ගසයි නුවරට ඇතුල් වෙන දොරට ළඟ සිට ඇගේ බස් පවසයි එනම් නුවණ නැත්තෙනි නුඹලා අනුවණකමට කැමැති වන්නේත් නිඳා කරන්න නිඳා කිරීම ප්‍රසන්න වන්නේත් අඥාණයන් දැන ගැනීමට ද්වේෂ කරන්නේත් කොතෙක් කල්ද මාගේ අවවාදයට හැරියල්ලා මෙන්න මාගේ ආත්මය නුඹලා කෙරෙහි වගුරුවන්නෙමි මාගේ වචනේ නුඹලාට දන්වන්නෙමි මක් නිසාද මම අඬ ගැසීමි නුඹලා අකමැති වූවහුය මාගේ අත දිගු කළෙමි කවරෙක් පස් සැලකුවේ නැත නුඹලා මාගේ සියලු දැනුමතුකම් සුළුකොට මාගේ අවවාදය කොහෙත්ම පිළිනොගත්තහුය එබැවින් මමත් නුඹලාගේ විපත්ති දවසේදී සිනාසෙන්නෙමි නුඹලාට බය පැමිණෙන විටද නුඹලාගේ බීතිය කුණාටුවක් මෙන් පැමිණෙන විටද නුඹලාගේ විනාශය සුලිසුලඟක් මෙන් එන විටද නුඹලා කෙරෙහි විපතත් දුකත් පැමිණෙන විටද මම සරදම් කරන්නෙමි එවිට ඔවුන් මට හඬගසන නුමුත් මම උත්තර නොදෙන්නෙමි ඔවුන් බොහෝසේ මා සොයන නුමුත් මා සම්බවන්නේ නැත මක් නිසාද ඔවුහු දැනගැන්මට ද්වේෂ කොට ස්වාමින් වහන්සේ කෙරෙහි බය වීම තෝරා නොගෙන සිටියෝය ඔවුහු මාගේ දැනමුතුකමට මුළුමනින් මා ප්‍රසන්න වී මාගේ සියලු අවවාද සුළුකොළොය එබැවින් ඔවුහු තමුන්ගේම ක්‍රියාවල ඵල ලබන්නහුය තමුන්ගේම මන්ත්‍රණවලින්ද තෘප්තියට පැමිණෙන්නාහුය මක් නිසාද නුවණ නැත්තෝ තමුන්ගේ පසුබට වීම නිසා මෙරුම් කන්නෝය අඥානයෝ තමුන්ගේ නොසැලකිලිකම නිසා නැතිවන්නෝය නුමුත් මට ඇහුම්කම් දෙන තැනැත්තේ සුවසේ වාසය කොට විපතට බය නොවී නිශ්චලව සිටින්නේය ස්වාමීන් වහන්සේගේ වචනයේසේය ඔබ සැමට ජේසු පිහිටයි